KYC කියන්නේ මොකද්ද? KYC කියන්නේ Know Your Customer කියන ඉංග්‍රීසි වචනවල සංක්ෂිප්ත නාමයක්. සිංහලෙන් කියද්දි ඔබගේ ගනුදෙනුකරු පිළිබඳව දැනගැනීම කියලා හැඳින්විය හැක. සෑම බැංකුවක්, මුදල් හුවමාරු ආයතනයක් හෝ මූල්‍ය ආයතනයක් KYC process එක කරන්න අනිවාර්යයි. මේක ඔවුන්ගේ සේවා භාවිතා කරන පුද්ගලයින්ව සනාථ කර ගැනීම සඳහා. KYC එකේ අවශ්‍ය තොරතුරු valid ID, full name, nationality, date of birth, valid mobile number, current address, profession, employer, source of income and card පතේ ඡායාරූපයක් ගන්නවා. KYC form එක ලබාගත් පසු අනිවාර්යයෙන්ම පහත දේවල් පරීක්ෂා කරන්න. ඔබේ නමේ අකුරු නිවැරදිද කියලා බලන්න. ඔබේ ජාතිකත්වය නිවැරදිද කියලා පරීක්ෂා කරන්න. මතක තබා ගන්න ඔබේ දුරකථන අංකය නිවැරදිව ඇතුළත් කරලාද කියලා බලන්න. ඔබේ මාසික වැටුප සැලරි නිවැරදිව ඇතුළත් කරලාද කියලා බලන්න. මොකක්වත් වැරදුනොත් වහාම අදාළ කවුන්ටරයේ පුද්ගලයාට කියලා නිවැරදි කරවා ගන්න. සියලු තොරතුරු නිවැරදිද කියලා පරීක්ෂා කර තහවුරු වූ පසු ඔබේ අත්සන සිග්නේචර් සඳහන් කරන්න..